ටික ටික ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසා කරන ඕනම කෙනෙක්ට මම ඔයාලට මේ ඉදිරිපත් කරලා තියෙන වාක්‍ය රටා ටික මුල ඉඳන් අගට යනකම් හරියට බැලුවොත් හරියට ඉගෙන ගත්තොත් ටික ටික ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්, කතා කරන්න පුළුවන්, ලියන්න පුළුවන් කියන එක ජීවමානව ඔප්පු වේවි. ඉතින් එහෙම දැනුම දෙන මේ වීඩියෝ මාලාවේ තවත් පුංචි පැටර්න් එකකට මම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. දැන් අපි ඉගෙන ගමු සිද්ධ වෙනවා කියන එක කොහොමද කියන්නේ කියන එක තේරුම් ගන්න. හිස්තනක් සහිතවට කියලා දාලා තියෙන්නේ මෙතන ක්‍රියාපදයක් එන්නේ. යන්න සිද්ධ වෙනවා, ඉන්න සිද්ධ වෙනවා, කරන්න සිද්ධ වෙනවා, දුවන්න සිද්ධ වෙනවා. මෙන්න මේ වගේ උදාහරණ වලින් ඔයාගේ ඔළුවට මේ අදහස සිංහලෙන් ඉස්සෙල්ලා කිඳා බස්ස ගන්න. ඊට පස්සේ ඉංග්‍රීසිය මේක හරි ලේසි වේවි. මේ කියලා දෙන ක්‍රමේ හරියට ඔළුවට දාගත්තොත් අපි යන රටාවට මේ බලන්න මේ රටාවට අවශ්‍ය කරන පද දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි has, අනිත් එක තමයි have. සාමාන්‍යයෙන් සර්වනාම සමග has have පාවිච්චි කරන්නේ කොහොමද කියන එක අපේ ඔළුවේ නිවැරදිව තියෙන්න ඕන. මේ බලන්න he කියන එකත් සමග එහෙම නැත්නම් ඕනෑම ඒකවචන නාමපදයක් සමග පුරුෂලිංග නාමපදයක් සමග has කියන වචනය පාවිච්චි වෙනවා. she කියන එකත් එක්ක එහෙම නැත්නම් ඕනෑම ස්ත්‍රීලිංග නාමයක් සමග ඒත් has කියන එකයි පාවිච්චි කරන්නේ. it කියන එකත් එක්ක එහෙම නැත්නම් ඕනෑම නපුංසකලිංග නාමයක් සමග ඒත් has කියන එකමයි පාවිච්චි කරන්නේ. ඔය තුනම එක වචනයි. ඕකේ බහුවචනය තමයි they කියන්නේ. they කියන එකත් එක්ක have කියන වචනයයි. have කියන වචනය තමයි පාවිච්චි වෙන්නේ. ඊට පස්සේ you කියන එකත් එක්ක ඒත් have කියන එක පාවිච්චි වෙන්නේ. I කියන එකත් එක්කත් have, we කියන එකත් එක්කත් have. මම හිතනවා මෙන්න මේ දැනුම ඔයාගේ ඔළුවේ තියෙනවා නම් ඔයාට මේ වාක්‍ය රටාව හොඳටම ලේසි වේවි කියලා. මේ බලන්න රටාවේ තියරිය තමයි මෙන්න මේක. ඒකවචන උක්තයක් එක්ක has to සහිතව ක්‍රියාපදය වර්තමාන කාල බහුවචන ස්වරූපයෙන් තියෙනවා. වාක්‍ය ඉදිරියට දිගයි නම් ඊට පස්සේ ඉතිරි ටික එකතු කරනවා. බහුවචනවලදී බහුවචන උක්තයත් සමග have to එහෙම නැත්නම් have got to කියන ඔන්න ඔය ඛණ්ඩයත් සමග තමයි වර්තමාන කාල බහුවචන ස්වරූපය පාවිච්චි කරන්නේ. වාක්‍ය ඉදිරියට දිගයි නම් ඊට පස්සේ තමයි ඉතිරි ටික එකතු කරන්නේ. මතක තියාගන්න වර්තමාන කාලයේදී have to කියන එකයි have got to කියන එකයි දෙකම පාවිච්චි කරන්න පුළුවන් කියලා. උදාහරණ සහිතව මේක ඔයාගේ ඔළුවට දාද්දී කොහොමද මේක ගොඩනැගෙන්නේ කියලා ඔයාට හොඳටම තේරෙවි. අපි යමු උදාහරණවලට. තියරිය දිහා බලාගෙනම වාක්‍ය පරිවර්තනය කරන්න උත්සාහවන්ත වෙමු. එතකොට ඔයාලට මේකේ මහා ලොකු අමාරුවක් නැහැ කියලා හොඳටම තේරෙවි. පළවෙනි එක. අයට අපෙන් වෙන් වෙන්න සිද්ධ වෙනවා. අය ඒක වචනයි. අපි දන්නවා she කියලා. එතකොට she එකත් එක්ක එහෙනම් has කියන එකයි පාවිච්චි උනේ උපකාරක ක්‍රියාවක් විදිහට. අපිට රටාවට අවශ්‍ය කරන හන්දා has to පාවිච්චි කරන්න වෙනවා. ඊට පස්සේ තමයි ක්‍රියාපදය. එහෙනම් මේකේ තියෙන ක්‍රියාපදය වෙන් වෙනවා. වෙන් වෙනවට කියන්නේ leave කියලා. එහෙනම් අයට අපෙන් වෙන් වෙන්න සිද්ධ වෙනවා. කොහොමද කියන්නේ? She has to leave us. මං හිතනවා හොඳටම තේරෙවි කියලා. දෙවැනි උදාහරණය. අපිට ඇයගෙන් වෙන් වෙන්න සිද්ධ වෙනවා. අර උඩ තිබ්බ උදාහරණයම තමයි මම සබ්ජෙක්ට් එක මාරු කරලා තියෙන්නේ. ඇයි ඒ? සබ්ජෙක්ට් එක මාරු කරුවාම ක්‍රියාපදේ මාරු වෙන හැටි ඔයාලට අදහස ගන්න ඕන හන්දා. ඇය වෙනුවට අප දැම්මා. එතකොට අපෙන් වෙනුවට ඇයගෙන් දැම්මා. එහෙනම් දැන් කොහොමද ඕක පරිවර්තනය කරන්නේ ඉංග්‍රීසියට? වෙන වෙනවට leave කියලාමනේ කියන්නේ. ඒක මුලින් කියලා දුන්නානේ. We have to leave her. ඔන්න පළවෙනි රටාව. දෙවෙනි රටාව. We have got to leave her. මං හිතනවා
රටාව ඔයාගේ ඔළුවට ගියා කියලා. එහෙනම් මෙතනින් එහාට මම උදාහරණ දෙන්නේ නැහැ. වාක්‍ය ටික විතරයි දෙන්නේ. ඒ වගේම ව්‍යාකරණය ගොඩනගෙන හැටි කියලා දෙනවා. ඔයා මා සමග පුළුවන් තරම් මේක තමන්ගේ මනසින් මේ තියරේ දිහා බලාගෙන ගොඩනගන්න උත්සාහවන්ත වෙන්න. එතකොට වඩා හොඳට ඔයාට ඉංග්‍රීසි දැනුම ඉබේම එකතු වේවි. දිවි රැක ගන්න නම් අපිට පීනන්න සිද්ධ වෙනවා. දිවි රැක ගන්නවාට කියන්නේ සර්වයිව්, නොනැසී පවතිනවා, නොමැරී ජීවත් වෙනවා. සර්වයිව් කියන එකේ තේරුම. එතකොට මේකේ වාක්‍ය ඛණ්ඩ දෙකක් නේ තියෙන්නේ. දිවි රැක ගන්න නම් එක කොටස, අනිත් එක අපිට පීනන්න සිද්ධ වෙනවා දෙවෙනි කොටස. පීනනවාට කියන්නේ ස්වීම්. අපිට පීනන්න සිද්ධ වෙනවා. අපි බහුවචනයිනේ. එහෙනම් අපි කොහොමද අර රටාවට කියන්නේ මේක? ක්‍රම දෙකකට කියන්න පුළුවන් කියලා කිව්වා. If survive we have to swim. ඔන්න එක. If survive we have got to swim. ඔන්න දෙක. මං හිතනවා තේරුණා කියලා. ඊළඟ එකට යනවා. අපිට රාමුවෙන් පිට හිතන්න සිද්ධ වෙනවා. සාමාන්‍ය විදිහට හිතලා බැරි වෙන දේවල් අපිට සැබෑවට වෙනස් විදිහට හිතන්න සිද්ධ වෙනවා. ඒ වගේ වෙලාවට අපි කියනවා හිතනවාට කියන ඉංග්‍රීසි ක්‍රියාපදේ තමයි think. රාමුවෙන් පිට කියන වචනය වෙනකොට අපි පාවිච්චි කරනවා out of box. out of box. එහෙනම් කොහොමද අපි කියන්නේ අපිට රාමුවෙන් පිට හිතන්න සිද්ධ වෙනවා. We have to think out of box. දෙවැනි එක. දෙවැනි ක්‍රමයට we have got to think out of box. අපව කියනවා we have to think out of box. We have got to think out of box. හරි ලේසි. යන් ඊළඟ එකට. ඔවුන්ට නීතියට එරෙහිව නැගී සිටින්න සිද්ධ වෙනවා. ඔවුන් කියන එක බහුවචනයි දේ. ඒ හින්දා අපි දන්නවා බහුවචන පාවිච්චි කරන්න කියලා. නීතියට එරෙහිව නැගී සිටින්න සිද්ධ වෙනවා. කොහොමද කියන්නේ? නැගී සිටිනවාට කියන්නේ arise. නීතියට කියනවා law. එරෙහිව ඉන්නවට එරෙහි වෙනවට against කියන ක්‍රියාපදයක් පාවිච්චි වෙනවා. දැන් එහෙනම් කියමු මේකත් අපි අර ක්‍රම දෙකටම we have to arise against the law. We have got to arise against the law. පැහැදිලිනේ? We have to arise against the law. We have got to arise against the law. ඊළඟ උදාහරණය. අපිට අපේ ක්‍රියාන්විතය ආරම්භ කරන්න සිද්ධ වෙනවා. මේකත් එහෙමයි බහුවචනයි. එහෙනම් බහුවචන තියරියේ ක්‍රම දෙක තමයි පාවිච්චි කරන්නේ. ආරම්භ කරනවාට කියනවා begin කියලා, ක්‍රියාන්විතයට කියනවා mission කියලා. එහෙම නැත්නම් කරගෙන යන දෙයට කියනවා mission කියලා. එහෙනම් මේක ඉංග්‍රීසියට පරිවර්තනය කරමු. We have to begin our mission. දෙවෙනි එක we have got to begin our mission. ඊළඟට අයට මිදුල අතු ගන්න සිද්ධ වෙනවා. අතු ගන්නවට කියන්නේ sweep. මිදුලට කියනවා compound. අයට මිදුල අතු ගන්න සිද්ධ වෙනවා. කොහොමද කියන්නේ? සම්පූර්ණම ඒක වචනයි. අය කියන එක. එහෙනම් තියරිය ඒක වචනේ යන්න ඕන. She has to sweep the compound. ඊළඟ උදාහරණය මට බොන්න දෙයක් මිලදී ගන්න සිද්ධ වෙනවා. මිලදී ගන්නවට කියන්නේ buy. දෙයක් කියන එක something කියන එක පාවිච්චි කරන්න වෙනවා මේ වාක්‍ය රටාව පරිවර්තනය කරද්දී. බොනවට කියනවා drink. ක්‍රියාපද දෙකක් තියෙන නිසා තමයි මම මේ buy සහ drink කියන වචන දෙකම පාවිච්චි කරලා තියෙන්නේ මෙතෙන්දී. නමුත් මේ රටාවට අදාළව පළවෙනි ක්‍රියාපදේ තමයි මිලදී ගන්න කියන එක. මට මිලදී ගන්න වෙනවා. එහෙම නැත්නම් මිලදී ගන්න සිද්ධ වෙනවා. බොන්න දෙයක්. I have to buy something to drink. දෙවෙනි එක I have got to buy something to drink. මේ දෙවෙනි ක්‍රියාපදයේ සම්බන්ධ කරන්න ඕන to නිපාතෙන්. ඒක මතක තියාගන්න. වාක්‍යයක් ඉස්සරහට තවත් දෙවෙනි ක්‍රියාපදයක් පාවිච්චි කරනවා නම් to කියන නිපාත පදේ දාලා තමයි ඊට පස්සේ add කරන්න ඕන.
එහෙනම් මේ රටාවේ ඒ තියරිය තමයි මේ පැහැදිලි වෙලා තියෙන්නේ. මට බොන්න දෙයක් මිලදී ගන්න සිද්ධ වෙනවා. I have to buy something to drink. පැහැදිලිනේ? ඊළඟ එක I have got to buy something to drink. හරි. ඊළඟ උදාහරණයට යනවා. මට උණ්ඩ ලියුම් යවන්න සිද්ධ වෙනවා. කොහොමද කියන්නේ? යවනවා සහ එවනවා කියන වචන දෙක වෙනුවට ක්‍රියාපදයේ විදිහට පාවිච්චි වෙන ඉංග්‍රීසියේ send කියන එක. මට උණ්ඩ ලියුම් යවන්න වෙනවා. කොහොමද කියන්නේ? මට මේක බහුවචනයිනේ. මම කියන කෙනාට මේක කරන්න වෙන්නේ. ඒ හින්දා උක්තේ මම කියන එක්කෙනානේ. ඒ හින්දා බහුවචන තියරියෙන් පාවිච්චි කරනවා නම් පළවෙනි ක්‍රමයට පරිවර්තනය කරනවා. I have to send the letters for them. දෙවෙනි එක I have got to send letters for them. මං හිතනවා පැහැදිලි ඇති කියලා. ඊළඟ උදාහරණය. මම ඔයාට කරදර කිරීම ගැන සමාව ගන්න සිද්ධ වෙනවා. සමාව ගන්නවාට කියන්නේ apologize. එතකොට කරදර කරනවාට කියනවා troubling කියලා. එහෙනම් කොහොමද කියන්නේ? මට සමාව ගන්න සිද්ධ වෙනවා ඔයාට කරදර කිරීම ගැන. ওই විදිහට තමයි ඉංග්‍රීසි ස්ට්‍රක්චර් එක හැදෙන්නේ. මම කියන කෙනානේ වාක්‍යයේ කර්තෘ. එහෙම නැත්නම් උක්තය. එහෙනම් අපි බහුවචනයට අදාළ තියරි දෙක තමයි පාවිච්චි කරන්න ඕන. එහෙනම් අපි පරිවර්තනය කරමු වාක්‍ය දෙකම බහුවචන ක්‍රමයට. මට ඔයාට කරදර කිරීම ගැන සමාව ගන්න සිද්ධ වෙනවා. I have to apologize for troubling you. I have got to apologize for troubling you. මං හිතනවා ඔයාට මම මේ කිව්ව දේ පැහැදිලි ඇති කියලා. එහෙනම් මෙන්න මේකයි තියරිය. මෙන්න මේ විදිහට වාක්‍ය ගොඩාක් මම මේ දුන්න රටාවට අනුව ලියලා මේක ඔලුවට දාගන්න. මේක ඔලුවට වැටුනහම ඔයා ඉංග්‍රීසි කතා බහ කරද්දි මේවා නිකම්ම දිවෙන් පයින්නවා. කටෙන් පයින්නවා. ඒ හින්දා මම හිතනවා ඔයා අද රටාවක් ඉගෙන ගත්තා කියලා. අයත් පාඩමකදී ආපහු හම්බ වෙමු.